දැන් නැවත මේ පැත්තේ තියෙන තංගුස් නූල අරන් මේ පැත්තට තියෙන සුදු පාට පබුලුව තුලින් දමා ගන්නවා. දමලා මේකට දානවා මේ එතකොට සුදු පබුලු දෙකක් රැඳිලා තියෙනවා. දානවා රතු පාට 3ක් දාලා පහේ රවුමක් හදා ගන්නවා එතන. අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්න. ඊළඟට අපි මේ සුදු පබුලු දෙකක් තුලින් දානවා තංගුස් නූල. එතනට දානවා අපි රතු පබුලු 3ක්. දැන් මේ නූලට තමයි අපි රතු පබුලු 3 දැම්මේ මේ පැත්තට තියෙන නූලට. ඊට පස්සේ ඒක අර නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. නැවත අපි මේ සුදු දෙකට දානවා මේ පැත්තට තියෙන නූල, පාතට තියෙන නූල. දැන් අපි මේ උඩට තියෙන නූලට රතු පබුලු දෙකක් දානවා. දැන් ඔයාලා පහේ රවුමක් දාගත්තා. ඊට පස්සේ හයේ රවුමක් දැම්මා. ආයේ පහේ රවුමක් දාලා මෙතන මේ සයිඩ් එකෙන් ඔයාලා අතක් වගේ පේන්න දාන්න රතු පබුලුවයි සුදු පබුලුවයි නැවත රතු පබුලුව. මේ විදිහට. ඊට පස්සේ අනිත් නූලත් සමග ක්‍රොස් කරගන්න. එහෙම ක්‍රොස් කරලා ඔයාලා නැවත මේ පල්ලෙහාට තියෙන නූල අරගෙන මෙන්න මේ ඉස්සෙල්ලා අපි දාගත්තු රතු පබුලුව තියෙන්නේ. එතනින් දානවා. දාලා නැවත මේ සුදු පබුලු දෙකක් ඇතුලෙන් දානවා. ඊට පස්සේ මේ ආයේ අනිත් නූල මේ උඩ තියෙන සුදු පබුලුවෙන් දාලා ඊළඟට තියෙන රතු පබුලුවෙනුත් දා ගන්නවා. නැවත අපි මැද තියෙන රතු පබුලුවෙනුත් දානවා. දැන් අපි මේ පාතට තියෙන නූලට නැවත දානවා රතු පබුලු දෙකක්. අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. දැන් නැවත හයේ රවුමක් දාගන්න ඕනේ. මේ සුදු පබුලු දෙක තුලින්ම තංගුස්පට දාගන්න. දාලා හයේ රවුමක් හැදෙන්න දැන් පබුලු 3ක රැඳිලා තියෙනවා සුදු පබුලු දෙකයි රතු පබුලුවේ තංගුස් නූල. එතකොට තව රතු පබුලු 3ක් දාන්න ඕනේ.
දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කරගන්න. දැන් අපි ආයේ පහේ රවුමක් දාගන්න ඕනේ. ඒකට මේ සුදු පබුළු දෙක ඇතුළෙන්ම තංගුස් නූල දාලා නැවත මේ රතු පබුළුව තුලිනුත් දාන්න. දැන් පහේ රවුමක් එන්න ඕනේ. එතකොට අපිට තංගුස් පොටවල් දෙකේ පබුළු 4ක් රැඳිලා තියෙනවා. අපි මේ පැත්තේ නූලට දානවා එක රතු පබුළුවක්. මේ පැත්තේ නූලට දානවා එක රතු පබුළුවක්. දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කරගන්න. ඊට පස්සේ අපි මේ නූල ගන්න ඕනේ නූල් දෙක මේ පබුළුවේ දෙපැත්තෙන් එන්න. මෙතන තියෙන්නේ දැන් මෙතන අතක් වගේ කොටසක් දැම්මනේ. මේ පැත්තටත් දාන්න ඕනේ. එතකොට මේකට ගන්න ඕනේ මේ පබුළුව තුලින් ගන්න ඕනේ දෙපැත්තට එන්න මේ නූල් දෙක. බලන්න. දැන් නූල් දෙක මෙතනනේ තියෙන්නේ. අපි මේ පබුළුව තුලින් තමයි ගන්න ඕනේ එක පැත්තක්. අනිත් අංගුස් නූල මේ වටේට ගිහිල්ලා මේ පබුළුව ඇතුලෙන් මේ පැත්තට ගන්න ඕනේ. ඔයාලට මේ අත දාන එක මුළු සැන්ටාවම ගොතලා ඉවර වෙලත් වෙනමත් දාගන්න පුළුවන් වෙනම තංගුස් කොටස් අරන්. හැබැයි ඉතින් මෙහෙම දාගත්තම ඔයාලට එකම තංගුස් නූලෙන් මේක ගොතා ගන්න පුළුවන්. දැන් අපි මෙතනට රතු පබුළුවයි සුදු පබුළුවයි නැවත රතු පබුළුව දාලා ක්‍රොස් කරගන්න. දැන් එතකොට අත වගේ පේන්න මේ විදිහට තමයි දෙපැත්තට දාගන්න ඕනේ. මේ අත් දෙක වෙනම තංගුස් පොටවල් අරන් මුළු සැන්ටාවම වියලා ඉවර වෙලා දෙපැත්තට ජොයින් කරගන්නත් පුළුවන්. හැබැයි මෙහෙම දාගත්තම එකම නූලෙන් ඔයාලට ගොතාගෙන යන්න පුළුවන්. දැන් අපි නැවත කලින් තිබුණා වගේ මේ පබුළුව තුලට නූල් පටවල් දෙකම අරගන්න ඕනේ. එතකොට අපිට මේ පැත්තේ යට පැත්තට තියෙන තංගුස් නූල අරන් මේ පබුළුව තුලින් දාන්න පුළුවන්. මේ උඩට තියෙන තංගුස් නූල ආයේ වටයක් ගිහිල්ලා මේ අත දාපු එක ළඟින් මෙහෙම වටයක් ගිහිල්ලා අර පබුළුව ඇතුළටම ගන්න ඕනේ.
දැන් අපි ඉස්සෙල්ලාම නවත්තපු තැනටම ඒ පබුලුව ළඟටම ගෙනාව දෙපැත්තට තංගොස් පොත්. ඊට පස්සේ අපි එතනට දානවා රතු පබුලුවයි කොළ පාට පබුලුවයි නැවත රතු පබුලුව. දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. නැවත ඊළඟ පබුලුව ඇතුලෙනුත් දානවා. ඒ කියන්නේ එතන පබුලු වලට 4 ඒවා තමයි අපි දාන්නේ. කොළ පාට පබුලුවයි නැවත කොළ පාට පබුලුවයි. උඩ නූලට තමයි දාන්නේ. ඊට පස්සේ යට පැත්තට තියෙන නූලත් එක්ක තමයි ක්‍රොස් කරගන්නේ. ආයේ ඊළඟ තියෙන පබුලුව තුලින් දා ගන්නවා තංගුස් නූල. නැවත එතනට කොළ පබුලුවයි රතු පබුලුවයි දානවා. දාලා අනිත් නූලත් එක්ක ක්‍රොස් කර ගන්නවා. ආයේ ඊළඟ පබුලුවට දානවා. එතනටත් දානවා කොළ පබුලුවයි රතු පබුලුවයි. හැමතිස්සෙම යට පැත්තට තියෙන නූලෙන් තමයි පබුලු අතරින් අරින්නේ. උඩ තියෙන නූලෙන් තමයි පබුලු දමා ගන්න. නැවත ඊළඟ තියෙන පබුලුවට දානවා. ආයෙ දානවා කොළ පාට පබුලුවයි රතු පබුලුවයි. ආයෙ ඊළඟ තියෙන පබුලුවට දානවා. ආයෙ දානවා කොළ පාට පබුලු දෙකක්. ආයේ ඊළඟට තියෙන රතු පබුලුවට දානවා.
ආයෙ දානවා කොළ පපුළුවයි රතු පපුළුවයි. නැවත දැන් අන්තිම පබුළුව මේ පබුළුව ඇතුළිනුත් දානවා තංගුස් නූල. ඊට පස්සේ උඩට තියෙන අනිත් පබුළුව තුලනුත් තංගුස් නූල දානවා. ආයෙ එතනට කොළ පාට පබුළුවක් දානවා. එතකොට ඔයාලට දැන් මෙහෙම තමයි පේන්නේ.